සුබ දවසක් කියලා පිළිගන්නවා ඩිසයින් ටේස් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ සියලු දෙනාම. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ ඔයාලා USB කේබල් එක පාවිච්චි කරලා ඔයාලගේ ෆෝන් එකේ ඔයාලා කරගන්න වැඩ ටික PC එකෙන් කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඔයාලගේ ෆෝන් එකේ data කේබල් එකෙන් PC එකට කනෙක්ට් කරලා ඔයාලා ෆෝන් එකේ කරන ගේම් ප්ලේ කරන ඒවා social media ඒ වගේම message text ඒ වගේ ෆෝන් එකේ කරන හැමදේම ඔයාලට ලේසියෙන්ම PC එකෙන් කරගන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් අපි එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මම පහළ description එකේ දාලා තියෙනවා link එකක්. ඒ link එකෙන් ගියාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ website එකකට යනවා. ඉතින් මෙතෙන්දී ඔයාලා මෙන්න මේ software එක download කරගන්න ඕනි. මේකේ නම තමයි Wondershare Mirago කියන software එක. ඉතින් ඔයාලා කරන්න ඕනේ මෙතන ඔයාලට පේන ඇති මෙතන free download කියලා තියෙනවා. මම එතනින් මේ විදිහට ගිහිල්ලා download කරගන්නවා. මේ විදිහට මම software එක download කරගත්තට පස්සේ මම software එක install කරගන්නවා. ඉතින් මම මේ විදිහට මෙතනින් open කරගන්නවා. ඊට පස්සේ ඔයාලා කරන්න දෙන්නේ මෙතන install දෙන්න. software එක මේ විදිහට install වුණාට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා start now කියලා. ඉතින් ඔයාලා මෙතනින් log වෙන්න එපා. මෙතනින් log වුණාම ආපහු Google Chrome එකටමයි යන්නේ. ඉතින් මම කරන්නේ මෙතනින් back වෙනවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ desktop එකට මේ software එක install වෙලා තියෙනවා. ඉතින් මම මේ software එක මේ විදිහට open කරගන්නවා. මේ software එක open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් මුලින්ම පෙන්නන්නේ. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙයාලා මෙතන අපිට features ටික පෙන්නනවා. අපේ phone එකේ setting වලින් ගිහිල්ලා අපි හදා ගන්න ඕනි කොහොමද කියන එක. ඉතින් මුලින්ම ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලගේ phone එකේ setting යන්න. setting ගිහිල්ලා මෙතන පහළම තියෙනවා about device කියන එක. about device වලින් පස්සේ ඔයාලට යන්න ඕනි build number කියන එකට. ඉතින් එතන ඔයාලා කීපවරක්ම ඔයාලගේ ෆෝන් එකේ build number කියන දන ක්ලික් කරගන්න ඕනි. මෙතන ඔයාලට පේනවා ඇති පෙන්නනවා 7 times කියලා. ඉතින් මේ විදිහට ඔයාලා ක්ලික් කරගන්න ඕනි. ඊට පස්සේ ඔයාලා යන්න ඕනි එතනින් developer options කියන එකට. ඊට පස්සේ USB debugging කියන option එක යටතේ එතන ඔයාලගේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් මෙතන switch එක on කරලා නැහැ. ඉතින් ඒක ඔයාලා කරන්න ඕනේ එතනින් on කරගන්න ඕනේ. ඉතින් මේ step ටික තමයි ඔයාලා මෙතන ඔයාලගේ phone එකේ කරගන්න තියෙන්නේ. ඉතින් මම ඒක phone එකෙන් කරගන්නේ කොහොමද කියලා ඔයාලට පැහැදිලිව පෙන්නන්නම් මේ විදිහට. ඉතින් ඔයාලා කරන්න ඕනි මුලින්ම phone එකේ settings යන්න. ඊට පස්සේ මෙතන පහළින්ම ඔයාලට පේන්න තියෙනවා about phone කියලා. ඉතින් ඒක උඩ එකපාරක් කොහොම ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පහළින් බලා ගන්න පුළුවන් software information කියන එක. ඊට පස්සේ ඒක යටතේ ගියාට පස්සේ ඔයාලට මෙතන පහළින් තියෙනවා build number කියන එක. ඉතින් ඒක උඩ මෙහෙම කීපවතාවක් අපි ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට මම back වුණාට පස්සේ මෙතන about phone කියන දන පහළින්ම තියෙනවා developer options කියන එක. developer option එක යටතේ ඔයාලා පහළට එනකොට USB debugging කියන එක මෙතන පෙන්නන විදිහට phone එක connect කරගත්තට පස්සේ මෙතන ඔයාලට පෙන්නනවා please select the device to connect කියලා. ඉතින් එතන මම මගේ phone එක තෝරලා
මේ විදිහට කනෙක්ට් කරනවා. එතකොට ඔයාලට පේනවා මෙතන ෆෝන් එක කනෙක්ට් වෙන්න ටික වෙලාවක් යනවා. හරි. දැන් මගේ ෆෝන් එක මැෂින් එකට කනෙක්ට් වෙලා තියෙනවා. ඉතින් got it කියන එකට ගිහිල්ලා මම මේ විදිහට මගේ ෆෝන් එකට ලොග් වෙනවා. ඉතින් මේ විදිහට මම ෆෝන් එකට ලොග් වුණා. ඉතින් ඔයාලට සාමාන්‍ය විදිහට ෆෝන් එකේ තියෙන හැම දෙයක්ම මෙතනින් මේ ස්ක්‍රීන් එක හරහා ඔයාලට කරගන්න පුළුවන්. ෆෝන් එකේ data on කරලා තියෙන්න ඕනේ නැහැ මේක කනෙක්ට් කරගන්න. ඉතින් data cable එක use කරලා ඔයාලට ඔයාලගේ ෆෝන් එක මේ විදිහට මැෂින් එකේ තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මෙතනින් මගේ YouTube channel එකට ගිහිල්ලා පෙන්නන්නම් මේ විදිහට. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, ඔයාලගේ අදහස් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් YouTube channel එක subscribe කරන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක්.